හලෝ හලෝ ගයිස් ගප්පි අවුරුදු 7කට පස්සේ නැවතත් ආවා මේ අලුත් ගේම් එකක් අරගෙන මේක මොබයිල් ගේම් එකක් හැමෝටම ගන්න පුළුවන් මොබයිල් එකක් තියෙනවා නම් ඕගොල්ලන්ට සෙල්ලම් කරන්න පුළුවන් නම amiken survival මේ ගේම් එක දැන්ට ගොඩක් ඉන්දියා වගේ රටවල ප්‍රසිද්ධයි හැබැයි මේක ස්ටෝ එක පොඩ්ඩක් ගණන් වැඩි ඒක නිසා pay to win players ලට මේකෙන් තේරුමක් නැති වෙයි ලංකාවේ ගොඩක් වියදම් වැඩි මේක පැල්වල් වගේ ගේම් එකක් ගොඩක් සත්තු ඉන්නවා මේකට අපි කියන්නේ amikens ලා කියලා උදාහරණ වශයෙන් මේ මගේ amiken ලා මං අල්ලලා තියෙන කට්ටිය මගේ දකුණු පැත්තේ ඉන්නේ මගේ workers ලා මේ දැන්ට මං දාලා තියෙන workers ලා මේක ප්‍රීමියම් වර්කර්ස් ලා ඉන්නවා චැම්පියන් වර්කර්ස් ලා ඉන්නවා එක එක විදිහට මම එක කියලා දෙන්නම් පස්සේ මම හිතනවා ඔයගලන්ට මාත් එක මේ ගේම් එක ගහන්න පුළුවන් වෙයි කියලා ආතල් එකට මේ වීඩියෝ හදන්නේ ඒක නිසා මේක ගොඩක් සීරියස් ගන්න එපා බොහොම චිල් එකේ ගහන්න පුළුවන් ගේම් එකක් මම හිතනවා ඔයගලන් මේකට කැමති වෙයි රයිට් ඉස්සෙල්ලම කතාව මේ මේකේ ස්ටෝරි ලයින් එකක් තියෙනවා මම දැන්ට ස්ටෝරි ලයින් එක ෆලෝ කරගෙන යනවා ඒ වුණාට ස්ටෝර් ලයින් එක හැම ලොකුවට යන්නේ නැහැ මතක තියාගන්න මේක මොබයිල් ගේම් එකක් ඒක නිසා හැමෝම ස්ටෝර් ලයින් එක අහන්න එපා ඔයගොල්ලන් ගේම් එක ඩවුන්ලෝඩ් කරගත්තොත් ප්ලේ ස්ටෝ එකෙන් ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ගේම් එක ඕන් කර ගමන් ඔයගොල්ලන්ට ස්ටෝර් ලයින් එක පෙන්වනවා ඉංග්‍රීසි වලින් තියෙන ඉංග්‍රීසි තෝරගන්න වෙන භාෂාවක් දන්නවා නම් තමන්ගේ භාෂාව තියෙනවා නම් ඒ භාෂාව පාවිච්චි කරන්න පුළුවන් ස්ටෝරි ලයින් එකේ හැටියට මේගොල්ලන්ගේ ස්පේස් ෂිප් එක කඩන් වැටිලා අයයි මෙයයි වෙන් වුණා වෙන් වෙලා තමයි දැන් මේ කට්ටිය මේ ඉන්නේ මෙයා අයියව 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 හරි සවන්ගේ සහෝදරයා හොයාගන්න තමයි මෙයා මේ ගේම දෙන්නේ මෙයා මේ සෙල්ලම් කරන්නේ ඒ සමන්ගේ සහෝදරයා හොයාගන්න එක ඉලක්ක කරගෙන තමයි හරි දැන් ගේම් එක පටන් ගත්තට පස්සේ ඕගොල්ලන්ට ඉස්සෙල්ලම දෙනවා amikensලා 3 තෝරගන්න මතකද පෑල්ව මේක මේ amiken කියන ගේම් එක පෑල්වල් වගේ පෑල්වල් කියන ගේම් එක හරියට පොකෙමාන් ආක් කලවම් කරපු ගේම් එකක් දෙක කලවමේ තමයි යන්නේ පොකෙමාන් ආක් කියන පෑල්වල් ඒ තුනම කවලමේ තමයි මේ කියන්නේ එතකොට සර්වයිවල් ඇස්පෙක්ට් එකක් තියෙනවා පෙට් කැචින් ඇස්පෙක්ට් එකක් තියෙනවා රයිට් ඒ දෙන amikensලා ඉස්සලම දෙන amikensලා ඒ amikensලා වර්ග තුනක් හම්බ වෙනවා ඉස්සලම වට තියෙනවා මේ බඩ් කියන amiken මේ දැන් ස්ක්‍රීන් එකේ පේන බඩ් කියන amiken ඉස්සලම තියෙනවා ඊළඟට ඕගොල්ලන්ට තියෙනවා ස්විමෑන්ඩ් කියන amiken දෙනවා මේ දැන් ස්ක්‍රීන් මේකේ පේන්නේ ස්විමෑන්ඩ් කියන amiken තමයි මේ amiken ඉන්නවා ඊළඟට ඕගොල්ලන්ට තව ඔප්ෂන් එකක් දෙනවා ෆයර් හූඩ් කියලා මේ ඉන්නේ ෆයර් හූඩ් මේ තුන් දෙනාම හොඳයි. හැබැයි මතක තියාගන්න මේගොල්ලන්ගේ ටයිප් එකක් තියෙනවා. දැන් මේ ෆයර් හූඩ් කියන amiken මෙයා ෆයර් ටයිප්. එතකොට ස්විමෑන්ඩ් කියන amiken එයා වෝටර් ටයිප්. එතකොට බඩ් කියන amiken මෙයා එර්ත් ටයිප්. එතකොට මේගොල්ලන්ගේ අර රොක් පේපර් සිසර්ස් වගේ මේගොල්ලන්ගේ එර්ත් ටයිප් එකට එක දුර්වලයි වෝටර් ටයිප් එකට. water type එකට දුර්වලයි fire type එකේ නේ fire animalන්න පුළුවන් water වලි water යටපත් කරන්න පුළුවන් earth type වලි එතකොට ඔයා තෝරගනිද්දි තෝරගන්න ඕනේ මේ මේක මතක තියාගන්න තමයි ඔයාට ඉස්සෙල්ලම හම්බෙනවා මේ තුන් දෙනා මේ තුන් දෙනාම ඔයාට මේ map වල හම්බෙනවා පළවෙනි map වල level 5ට unlock වෙනවා map දෙකක් ඒ map දෙකේදී මේ තුන් දෙනාම හම්බෙනවා එතකොට මේ අතරින් මගේ පෞද්ගලික ප්‍රිෆරන්ස් එක තමයි ස්විමෑන්ඩ් කියන amiken. මේ තුන් දෙනාටම ඉවලූෂන් ස්ටේජස් තියෙනවා. ස්විමෑන්ඩට ඉවලූෂන් ස්ටේජ්යක් තිබ්බේ නැහැ. එතකොට බඩ්පට්ට ඉවලූෂන් ස්ටේජ්යක් තිබ්බේ නැහැ. ෆයර් හූඩ්ට විතරයි ඉවලූෂන් ස්ටේජ්යක් තිබ්බේ. ඒ ෆයර් හූඩ් මං හිතන්නේ අනිත් අයට වඩා වීක්. මොකද ෆයර් වෝටර්ට ගොඩක් වීක්. ඉතින් මං ඔයගලන්ට කියනවා මේ බඩ් හරි ස්විමෑන්ඩ් කියන දෙන්නයි එක්කෙනෙක් තෝරගන්න ඒ දෙන්නව ඉවෝල් කරන්න ලේසියි ඕගොල්ලන්ගේ පළවෙනි මැප් වල. අනිත් අයත් වටිනවා අනිත් අල්ල ගන්න පාවිච්චි කරන්නත් පුළුවන්.
ඉතින් තෝරගන්නකොට එක මතක තියාගන්න ෆයර් කියන කට්ටිය හොඳයි. හැබැයි ෆයර් හූට් නෙමෙයි මේ අවස්ථාවේදී වට ගොඩක් වටින්නේ. මම ෆයර් කට්ටියකින් ගොඩක් ප්‍රිෆර් කරන්නේ මෙන්න මේ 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 ඉන්න ෆෝනික්ස් කියන එක්කෙනාව තමයි. යා ෆයර් ටයිප් එකෙන් ගොඩක් හොඳයි. එතකොට ස්විම් ඇන්ඩ් වෝටර් ටයිප් එකෙන් හොඳයි. ඒ වුණාට මෙන්න මේ ඇක්වකී කියන එක එක්කෙනා ගොඩක් වටිනවා, පාවිච්චි කරන්න පුළුවන් නම්. හැබැයි අල්ලගන්න හරි අමාරුයි, හොයාගන්න හරි අමාරුයි. දැන්ට මට හම්බෙලා නැහැ මැප් එකේ. මෙයා ස්පෙෂල් විදියට තමයි හම්බෙන්නේ. ඉතින් එයා නැති හින්දා මම ඊළඟට හොඳයි කියලා ස්විම් ඇන්ඩව තමයි දැන්ට පාවිච්චි කරන්නේ. හැබැයි බඩ් ගොඩක් හොඳයි. බඩ් ස්විම් ඇන්ඩට වඩා පවර්ෆුල්. ඒ වුණාට මගේ එක්කෙන ඉවෝල් නිසා මට දැන්ට මේගොල්ලන් ෆයිට් කරන්න හැකියාව තියෙනවා. ස්විම් ඇන්ඩ පෙන්වුවොත් ස්විම් ඇන්ඩ ඉන්නේ මේ ඉන්නේ ස්විම් ඇන්ඩ මේ එයාගේ ඉවලූෂන් වර්ෂන් එක මං ඔයගොල්ලන්ට පෙන්වන ෆයර් හූඩ් මේන ෆයර් හූඩ් හොඳයි. ඉතින් තමන්ගේ කැමැත්ත අනුව තමයි. ඊළඟට බඩ් කියන එක්කෙනාව මම පෙන්නන්නම්. මේ බඩ් මේනි බඩ් එයත් හොඳයි. එතකොට ස්විම් ඇන්ඩ මුලින්ම ගත්ත ගමන් ස්විම් ඇන්ඩ අර වගේ ලොකුවට ඉන්නේ. ස්විම් ඇන්ඩ මුලින්ම ගත්ත ගමන් මෙන්න මේ වගේ තමයි ස්විම් ඇන්ඩ ඕගොල්ලන්ට දකින්න හම්බෙන්නේ. ඉතින් මං හිතුවා මෙයා ටිකක් ලස්සනයි කියලා. මං ඒක නිසා එයාව ගත්තා. එතකොට මම ඔයගලන්ට කියන්නේ පුළුවන් නම් ස්විම් ඇන්ඩ හරි බඩ් හරි ඉස්සෙල්ලාම තෝරගන්න කියලා. හරි, දැන් ඔයගලන් මං හිතන්නේ ඩවුන්ලෝඩ් කරගන්න පටන් ගන්න ඇති. ඉතින් ප්ලේ ස්ටෝර්ස් එක ගන්න, ඩවුන්ලෝඩ් කරගන්න පටන් ගන්න. ඩවුන්ලෝඩ් කරනවා නම් නැත්තම් දිගටම මාත් එක්ක වීඩියෝ බලන්නත් පුළුවන්. තව ඔයගලන් කන්වින්ස් නැත්තම් ඔයගලන් තෝරගන්න ඇමිකන්ගේ හැටියට තමයි ඔයගලගේ පළවෙනි මැප් එක එන්නේ. කොහොම ගියත් ඔයගලන් පළවෙනි ෆෝන් වෙන්නේ මෙන්න මේ නෙක්සස් 3 ඒරියාගේ තමයි ඔයගලන් ෆෝන් වෙන්නේ මේ මැප් එක. නමුත් මේ මැප් එකේ තියෙන දේවල් මේ මැප් එකේ ඉන්න ඇමිකන්ස්ලා වෙනස් වෙනවා ඔයා තෝරගන්න පළවෙනි ඇමිකන්ගේ හැටියට. ඒතකොට මම තෝරගත්තේ දැනට ස්විම් ඇන්ඩගේ තෝරගත්තට පස්සේ මට ආපු මැප් එක තමයි මේ. ඉතින් මීට අමතරව තව ගොඩාක් මැප් තියෙනවා ලොක් වෙන්න. එව්වට තව කල් තියෙනවා. දැනට මේ මැප් එක විතරයි ඔයාලට හම්බෙන්නේ. එතකොට මැප් එක ජෙනරලි එකයි. ඔයාලට ඉස්සලම මේක තමයි එක එක දේවල් අන්ලොක් කරගෙන මේ බිල්ඩින් අන්ලොක් කරගෙන සෙල්ලම් කරන්න පුළුවන්. ඒතකොට බිල්ඩින් අන්ලොක් කරනකොහම ඔයාලට තියෙනවා මෙන්න මෙහෙම ටෙක්නොලොජි එකක්. මේ ටෙක්නොලොජි එක ඉස්සලම ඔයාලට අන්ලොක් වෙන්නේ වර්ක් ස්ටේෂන් කියන ස්ථානේ. මේ වර්ක් ස්ටේෂන් කියන ස්ථානේ තමයි මෙන්න මේ තියෙන්නේ. වර්ක් ස්ටේෂන් එක අන්ලොක් කරගත්තට පස්සේ ඔයාලට ඉස්සලම මෙන්න මේ අයිටම් තුන හදන්න පුළුවන්. මේ අයිටම් තුන ඇත්තටම ඕන වෙනවා. මේ අයිටම් තුනම හදා ගන්න ඕනේ. එතකොට මේ යටින් පෙන්නනවා මේ අයිටම් හදන්න ඔයාලට මොනවද ඕන වෙන රිසෝර්සස් කියලා. ඉතින් ඉස්සලම වර්ක් ස්ටේෂන් එක හදාගත්තට පස්සේ සෝරි මට සෙකන්ඩ් account එකක් හදාගන්න බෑ. ඔයගොල්ලන්ට මුලින්ම මේක පෙන්නගෙන යන්න. මම ඊට පස්සේ හදන වීඩියෝස් වලට, ගේම්ස් වලට මුලින්ම ඔයගොල්ලන් එක්කන් යන්න. නමුත් දැනට මේක තමයි පෙන්වන්න තියෙන්නේ මට ඔයගොල්ලන්ට. මේක ලේසියි මට ගොඩක් දේවල් පෙන්වන්න ඔයගොල්ලන්ට. ඒක නිසා ඉස්සලම මේ ස්කැවෙන්ජර් ඇක්ස් එක, ස්කැවෙන්ජර් පිකැක්ස් එක, ස්කැවෙන්ජර් ක්ලබ් එක ඇත්තටම අවශ්‍ය නැහැ දැනටම. ඒ වුණාට ස්කැවෙන්ජර් ඇක්ස් එකයි ස්කැවෙන්ජර් පිකැක්ස් එකයි හදාගන්න. මේ පිකැක්ස් එකයි ඇක්ස් එකයි ඔයාලට වෙපන් එක විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාගේ මේ බැක්පැක් එකක් වගේ අයිකන් එකක් තියෙනවා. ඒක ඕන් කරාම මෙහෙම එනවා. එතකොට මෙන්න මේ ස්ථානෙට ඔයාගේ වෙපන් එක දාගන්න පුළුවන්. අනිත් තැන් වලට ඔයාගේ ඇඳුම් අනම්මනම් දාන්න නම් දාන්න පුළුවන්. මේ මන් දාලා තියෙනවා වගේ. එතකොට මේ පැත්තේ තියෙන වාගේ මේ ඉන්වෙන්ටරිය. මේ ඉන්වෙන්ටරිය අතරම වට දැන්ට කොටු දෙකයි තියෙන්නේ. මේ කොටු ඔයගලන්ට පේන්නේ නැහැ. ඒක තව වැඩි කරගන්න ඕන නම් මේ පොඩි මෙන්න මේ වගේ බැක්පැක් හදලා ඒක දාගන්න ඕනේ. රෝස් හතරක් අන්ලොක් කරන්න මම දැන් දන්නවා. පස්සේ නිරෝ එක අන්ලොක් කරන්න සල්ලි ගෙවන්න ඕනේ. ඉතින් මම සල්ලි ගෙවන්නේ නැහැ මේ ගේම් එකන. මම ෆ්‍රී ටු ප්ලේ
ඒක නිසා දැන්ට මේ විදිහට තමයි ගහන්නේ. ඕක තමයි ඉන්වෙන්ටරිය ඉන්ට්‍රඩියුස් කරන්න පුළුවන්. ඊළඟට මේ ඉන්වෙන්ටරිය වාගේ පිරෙන්න පුළුවන් ටට්ටක් ගාලා. පිරෙනකොට ඔයා මේ වර්ක් ස්ටේෂන් එක හදාගත්තට පස්සේ ඊළඟට උත්සාහ කරන්න. වර්ක් ස්ටේෂන් එකට පස්සේ වාඩි චාන්ස් එක තියෙනවා. මෙන්න මේ කන්සෝල් එක හදාගන්න. පෑල්වල් එකෙත් මේ වගේම කන්සෝල් එකක් තියෙනවා. ඔයාලට මතක ඇති අපේ කට්ටිය ගහපු ගේම් වල වීඩියෝස් එහෙම තිබ්බා. ඊළඟට පෑල් කෙනෙක් ගත්තට පස්සේ යාව වැඩට දාන්න මෙන්න මේ බෙඩ් එක අවශ්‍ය වෙනවා. මේ බෙඩ් එකේ තමයි යා නිදාගන්නේ. ඒකට යා රෙස්ට් කරනවා. යා උදේ වරු වැඩ කරනවා නිකන්ස්ලා ඉන්නවා. දවල් වරු වැඩ කරනවා නිකන්ස්ලා ඉන්නවා. ඊළඟට මේ පොඩි බොක්ස් එකක් හදාගන්න පුළුවන්. ඒක හදාගත්තට පස්සේ ඔයා එතකොට මේ ෆාම් කරලා බඩු එකතු කරලා ඒ සේරම බඩු මේ මැප් එකේ ඔයාට එක එක තැන්වල හොයාගන්න පුළුවන්. මේ පල්ලෙහා ඒරියස් වල මේ මුළු මැප් එකම එක්ස්ප්ලෝ කරන්න වෙනවා ඔයාට ඉස්සලාම. මොකද ඔයාට එළියට යන්න බෑ. ඔයාගේ ලෙවල් එකට ඔයා පටන් ගත්ත ගම එතකොට මේක ඇතුළේ එකතු කරලා තමයි ඔයා ඒ බඩු ටික හදාගන්න ඕනේ. එතකොට මෙන්න මේ අවස්ථාවේදී එක්ස්පෙරිමෙන්ට් බෙන්ච් එක ඉක්විප්මන්ට් බෙන්ච් එක හදාගත්තට පස්සේ ඔයාට එතන ඉඳන් යන්න දේවල් තියෙනවා. එතකොට මම හිතන්නේ පළවෙනි මැප් එක ඉවර වෙද්දී ඔයගොල්ලන් මේ ඇමිගිය ලැබ් එක හදාගන්න පුළුවන්. මේ ටික ඉවර වුණාට පස්සේ ඔයා ගොඩක් සෙට් ගේම් එක මෙම කරන්න පුළුවන්. මේක මගේ පළවෙනි වීඩියෝ එකේ මම ඇත්තටම කියලා දෙන්න හදන්නේ මෙච්චරයි මේ කැලිටික විතරයි. එතකොට මේ කැලිටිකෙන් ඔගලන්ට මේ ගේම් එක පටන් ගත්තනම් ඔගලන් මේ ගේම් එක ගහන්න කැමති නම් 10 දිනක් එකතු වුණා නම් ඇති මට ඇත්තටම 10 දිනක් එකතු වුණා නම් මම තව වීඩියෝ හදන්නම් ඉදිරියට කරන්න පුළුවන් දේවල්. මේ අමිකන් සල්ලන හැටි, මේගොල්ලන් ඉවෝල් කරන හැටි, මේගොල්ලන් බිත්තර හොරකම් කරන හැටි, ඒ වගේ ගොඩාක් දේවල් තියෙනවා කරන්න. ඉතින් එහෙනම් මේක බලලා කමෙන්ට් එකක් දාන්න. ඉස්සෙල්ලම කමෙන්ට් එක මම හැමදාම කියවන්න පටන් ගන්නවා. මම ඒක කරනවා ඉස්සෙල්ලම දාන කමෙන්ට් එක. ඊළඟට මගේ යාළුවෝ ඔයගොල්ලන් හැම කියන හැමදේම පුළුවන් දේවල් තියෙනවා නම්, විශිෂ්ට දේවල් තියෙනවා නම් මම ඒකත් මේකේ මෙව කරනවා. එහෙනම් බලමු අපි මේ අලුතෙන් පටන් ගත්ත දේ හරියට කරගන්න අපිට පුළුවන් වෙයිද කියලා. එහෙනම් ඊළඟ සැරේ හම්බ වෙනකම් බොහෝම ස්තුතියි මගේ මේ පළවෙනි වීඩියෝ එකට සම්බන්ධ වුණාට.